හැම දිනකටම තෙරුවන් සරණයි. මහා සංඝරත්නයේ අවසරයි. අද ඊගනිකායේ මහාසමය සූත්‍රය කියවන්නයි යන්නේ. මේ සූත්‍රයේ කියන්නේ බුදුරජාණන් වහන්සේ ඇතුළු රහතුන් වහන්සේලා 500ක් කපිලවස්තුවේ එක්රැස් වෙච්ච වෙලාවේ දසදහසක් ලෝක ධාතු වලින් දෙවිවරු වැඩියා. අන්නේ මහා සමය කියන වචෙන් තේරුම ඒකයි. මහා අවස්ථාව හෝ එක්ක මහා සමාගමය, මහා එක්රැස් වීම කියන එකයි ඒ වචනේ තේරුම. දැන් මේ ගැන අටුවාවේ තියෙන විස්තරයට අනුව බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයෙන් පස්සේ කපිලවස්තු නුවරට වැඩම කළාම ඒ කපිලවස්තුවේ ඒ කියන්නේ ශාක්‍යව 500කුත් මහාන වෙලා හිටියා. ඒ ශාක්‍යව 500 ඒ කියන්නේ ශාක්‍ය භික්ෂුන් වහන්සේලා තමන්ගේ රහත් බව ප්‍රකාශ කරන්න බුදුරජාණන් වහන්සේ ගාවට ආවා. ඒ එනකොට එක්කෙනෙක් එනකොටම තව එක්කෙනෙක් ආවා. ඔහොම 500ම එකපාරම වගේ ආවා. රහතුන් වහන්සේලා 500ක් එකතු වුණා එතන. ඒ වෙලාවේ අනිත් දසදහසක් සක්වල දෙවිවරුත් ඒ සිද්ධිය දැකලා එතනට ආවා. ඉතින් අන්නේ සිද්ධිය තමයි මේ සූත්‍රයේ පැහැදිලි කරන්නේ. Saranai everybody, with the permission of the Present Sangha, we are going to its Mahasamaya or the Great Assembly or Occasion from the Nikaya Sutta number 20. So this happened near Kapilavattu and the Buddha was staying up here. Thus have I heard once the Blessed One was staying among the Sakyans in the great forest at Kapilavattu. This is a large company of some 500 monks or arahants. And devas from the 10 world system frequently came there to visit the Blessed One and his order of monks. මේකේ තව තියෙනවා විස්තර. දැන් ශාක්‍යයයි කෝලියයි අතර යුද්ධයක් යන්න ගියා අර රෝහිණී කියන ගඟේ වතුර බෙදා ගැනීම සඳහා. ඉතින් ඒ යුද්ධේ මැද්දට බුදුරජාණන් වහන්සේ වැඩම කරලා මේ යුද්ධේ සංසිඳෙව්වා. බුදුරජාණන් වැඩලා ඉන්නවා දැකලා ඒගොල්ලෝම ආයුධ අතහැර දාලා සමගි වුණා. බුදුරජාණන් දේශනා කළා මේ රණ්ඩු වීම නිසා දෙගොල්ලොම විනාශ වෙනවා. වතුර නිසා ශාක්‍යයක් මැරෙන එක අපරාධයක් එහෙම කියලා. ඉතින් ඒගොල්ලෝ සමගි වුණාට පස්සේ ඒගොල්ලෝ බුදුරජාණන් වහන්සේට මේ කුමාරයෝ 500ක් දුන්නා. ආන්නේ කුමාරයෝ 500 තමයි මේ රහතුන් වහන්සේලා බවට පත් වෙලා 250 දුන්නා දෙගොල්ලෝ. ඒ 500 තමයි මේ රහත් වෙලා දැන් මෙතෙන්ට එක්රැස් වුණා. So the commentary, if I understood correctly, explains that at one point there was this argument between the Sakyans and Koreans. Yes. And about the Rohini river, and they were about to start fighting, but the Buddha intervened there and prevented the fight. So, and after this, both the Sakyans and Koreans that were actually relatives from mothers of father's side of the Buddha decided to send people to ordain as monks. So 250 of one side and 250 of other side that became arahats. And now at this point
came together and were there together with the Buddha. The Kapilavatthu, of course, being the place of birth, or like the hometown of the Buddha, not the place of birth, but hometown. එතකොට කපිල කියන ඍෂිවරයාගේ නම දාලා තමයි කපිල වස්තුව හදලා තියෙන්නේ. කපිල ඍෂිවරයාගේ නමින් තමයි කපිල වස්තුව හැදුනේ. So there was a seer rishi called Kapila, so it was named after him. ඒ කියන්නේ ඉස්සර ඔක්කාක කියලා රජ කෙනෙක් හිටියා. ඒ රජුරුවන්ගේ පුතුයි දූරුයි ඒක ටිකක් කතාවක්. දැන් මේ සූත්‍රය අපිට නම් විතරයි කියවන්න තියෙන්නේ. ඒ නිසා මම මේ වෙන ඒවා කියන්න ගත්තා. මේ ඉස්සර කපිල නෑ ඉස්සර ඔක්කාක කියලා රජ කෙනෙක් හිටියා. ඒ රජුරුවන්ට දූරු 5 දෙනෙකුයි පුතු 4 දෙනෙකුයි හිටියා. එහෙමින් නැද්දී ඒ රජුරුවන්ගේ බිසව මැරුණා. මැරුණාම වෙන බිසවක් විවාහ කරගත්තා. ඒ බිසවට පුතෙක් ඉපදිච්ච දවසේ රජුරුව සන්තෝෂෙන් කිව්වා ඔබට මොනවද ඕන කියලා බිසවගෙන් ඇහුවා. එතකොට බිසව කිව්වා අවශ්‍ය දේ මම පස්සේ ඉල්ලන්නම් කියලා. ඊට පස්සේ ඒ කුමාරයා ලොකු වුණාම ඒ බිසව කිව්වා මගේ පුතාට රජකම දෙන්න කියලා. එතකොට රජුරුව කිව්වා මේ වැඩිමල් පුතු ඉන්නේ නැද්දි කොහොමද බාල පුතාට රජකම දෙන්නේ කියලා. බිසව කිව්වා ඒකට හරියන්නේ ඔබතුමා වචනයක් කියලා තියෙනවා මෙහෙම. එහෙනම් ඒ වචනයට අනුව මගේ පුතාට රජකම දෙන්න කියලා. ඉතින් රජුරෝ කල්පනා කළා මේ බිසව තමන්ගේ පුතාට රජකම ගැනීම සඳහා අර වැඩිමල් කුමාරවරුන්ට හානියක් කරන්න ඉඩ තියෙනවා කියලා. එහෙනම් හිතලා ඒ කුමාරයෝ 4 දෙනා කතා කරලා ළඟට කතා කරලා රජුරෝ කිව්වා එන්න මෙහෙම අර පොඩි කුමාරයා ඉපදිච්ච දවසේ මම මෙහෙම කිව්වා. ඒකින්ද දැන් ඒ බිසව ඒ කුමාරයාට රජකම ඉල්ලනවා. එයාගෙන් ඕගොල්ලන්ට හානියක් වෙන්නත් පුළුවන්. ඕගොල්ලෝ දැන් වෙන කොහේ හරි ඈත පළාතකට ගිහිල්ලා ඉඳලා මම මැරුණාට පස්සේ ඇවිල්ලා මේ රට ගන්න රජකම ගන්න කිව්වා. ඊට පස්සේ කුමාරයා 4 දෙනා යන්න පිටත් වුණා මාලිගාවේ. ඒකට ඒගොල්ලන්ගේ සහෝදරියෝ 5 දෙනෙකුත් හිටියා. ඒගොල්ලෝ කිව්වා අපේ සහෝදරයෝ යනවා නම් අපිටත් මෙහි ඉඳලා වැඩක් නැහැ. අපිත් එනවා කියලා. ඊට පස්සේ සහෝදරයෝ 4 දෙනයි සහෝදරියෝ 5 දෙනයි තමන්ට ඉන්න ප්‍රදේශයක් හොයාගෙන ගියා. ඒ යනකොට මේ කපිල කියන ඍෂිවරයාගේ මේ අසපුව තියෙන තැනට ආවා. කපිල ඍෂිවරයාත් එක්ක විස්තර කතා කළාම එයා කිව්වා ඔයගොල්ලන්ට ඉන්න ඉතාම හොඳ තැනක් මේ මම අසපුව හදාගෙන තියෙන තැන මෙතන බලගතු ඉඩමක් කියලා. මොකද බලගතු ඉඩමක් කිව්වේ එක දවසක් ඒ ඍෂිවරයා දැක්කා නරියෙක් ආවෙක් පස්සේ ලෝගන එනවා. ඒ ලෝගන ඇවිල්ලා ඒ ඉඩමට ඒ හරියට ආවම ආව නරිය පස්සේ ලවන්න පටන් ගත්තා. මේ ඉඩමට එන අයට මොකක් හරි බලයක් ලැබෙනවා කියලා ඒ ඍෂිවරයා තේරුම් ගන්න එතන යාගේ අසපුව හදාගත්තා. ඉතින් ඔන්න ඔය කතාව කියලා මෙතන ඕගොල්ලන්ට හොඳයි ඉන්න. හැබැයි එක කොන්දේසියක් තියෙනවා. මෙතන ඕගොල්ලන්ගේ ගම ඒ හරි නගරේ හරි හදාගත්තාම මගේ නම ඒ නගරෙට දාන්නවා. ඉතින් හා කියලා ඒගොල්ලෝ බාරගත්තා. ඉතින් අන්න එහෙම තමයි කපිලගේ වාස්තු දැන් සිංහලෙන් අපි කියන්නේ වාස්තු විද්‍යාව කියලා. කපිලගේ වාස්තුව කපිලගේ ඉඩම කියන නමින් තමයි කපිල වස්තු කියලා එතෙන්ට වැටෙන්නේ. කපිල වස්තු කියලා පාලියෙන් කියන එක තමයි සිංහලෙන් කිඹුල්වත් කියලා කියන්නේ. හරි. So because this sutta is a lot of names, we are kind of giving some extra information. So this Kapilavatthu was named after this sage or rishi called Kapila. And the story goes that King Okaka, he had some children and then he married another queen, and when she was given before or after the birth? After the birth.
it's a kind of celebration after the birth, just as the boy, boy was born. He told her, I am going to give you boon, anything you wish, I will do. So she said, okay, then let my son inherit the kingdom. So then he thought, now I cannot go back on my word. And then he told his other children from before they should go away because otherwise there might be something happening and whatnot. So these four princes, four princes, and then they had also sisters, and the princes like they were asked to go away, and they went outside of the kingdom, and their sisters also left the kingdom, and they were kind of traveling and came upon this Kapila, this Rishi Kapila, and he told them, I know about this good place. This I saw then this problem as either a fox or a jackal or something like that chasing a hare. But when this hare entered this kind of place, suddenly the hare like started chasing the fox. So it's a kind of powerful place. So that is a good place if you want to stay somewhere and start building and like establish yourself. But only thing is, if I will show you this place, but name it after me. So the Kapilavatu means like property of Kapila. So then they built the city there, and there was the Kapilavatu, and it was named after this sage called Kapila. තව නමක් තියෙනවා ශාක්‍ය කියන නමත් එතනමයි හැදුනේ. ශාක්‍ය කියන නම හැදුනේ මේ සක්ක කියලා දැන් පාලියෙන් තියෙන සක්ක කියන නම හැදුනේ ඒ කුමාරවරු කල්පනා කළා අපි වෙන කාව හරි විවාහ කරගත්තොත් අපේ වංශයට කැලලක් ඒක. වෙන වංශයක අයත් එක්ක අපි විවාහ වුණොත් ඒක අපේ වංශයේ තියෙන පිරිසිදු බවට හානියක්. ඉතින් අපේ වංශයේ පිරිසිදු බව රැක ගැනීම සඳහා එක්ක ඒගොල්ලන්ගේ සහෝදරියන්ව වෙන කාට හරි විවාහ කරලා දුන්නොත් ඒගොල්ලන්ගේ වංශයේ පිරිසිදු බවට හානියක් කියලා කල්පනා කළා. ඒ සහෝදරියෝ හතර දෙනෙක්ව විවාහ කරගත්තා. වැඩිමල්ම සහෝදරියව ඒගොල්ලන්ගේ මව් තනතුරේ තියාගත්තා කියලා කියනවා. ඉතින් අර රජුරවන්ට දැනගන්න ලැබුණා මෙහෙම පුතු දූරුන්ව විවාහ කරගත්තා ඒගොල්ලන්ගේ වංශයේ පිරිසිදු බව රැක ගැනීම සඳහා කියලා. ඒක දැනගෙන රජුරෝ කිව්වා මගේ පුතු දක්ෂයෝ කියලා. සක්කෝ කියන වචෙන් තේරුම ඒකයි. සක්කෝ කියලා කිව්වා. දක්ෂයෝ කියලා. අන්න එදා ඉඳන් තමයි ශාක්‍ය වංශය ආරම්භ වුනේ. So the story about the word Sakya is also there. It's derived from the word Sakka, means like able. Then because they were worried that their lineage might get polluted, they decided to marry their own sisters. So when their father heard about it, he said, oh, my sons are able or kind of clever, so that's why they are called Sakyas. ඊට පස්සේ දැන් ඔතනම තමයි කෝලිය කියන වචනේ තිබුණේ. ඉතින් දැන් ටික කාලයක් යනකොට අර අක්කට ලෙඩක් හැදුනා. මේ හැමේ රෝගයක් හැදුනා. ඒ රෝගය හැමෝටම බෝ වෙන භයානක රෝගයක්. ඉතින් ඒගොල්ලෝ කල්පනා කළා ඒ අක්කව වෙන් කරලා තියන්න. දැන් අර කොරෝනා කාලේ අපි වෙන් කරලා තිබ්බ කට්ටිය. එහෙන් වෙන් කරලා තියන්න කල්පනා කරලා ඒ අක්කව කැලේ තව ඈතට එක්කගෙන ගිහිල්ලා ලොකු වලක් කපලා ඒකට කෑම බීම අවශ්‍ය දේවල් ඔක්කොම දාලා ඒක අක්කව ඒක ඇතුළට දාලා වහලා ආවා. ඊට පස්සේ ඉතින් අක්කා ඒක ඇතුලේ ඉන්නකොට ඒ ලෙඩේම බරණස් රජුරවන්ටත් හැදුනා. බරණස් රජුරුවත් මේ රාජ්‍ය පුතුන්ට බාර දීලා කැලේට ආවා. කැලේට ඇවිල්ලා කැලෑ කොළ කකා ඉන්නකොට ඒ රජුරුවන්ගේ ලෙඩේ හොඳ වුණා. රජුරුව හිටියේ කෝලිය ගහක බෙනයක. ඉතින් මේ
එක දවසක් අර අක්කා ඉන්න වල උඩින් කොටියෙක් යනකොට ඒ කොටියට මිනිස් ඉව දැනුණා. දැනිලා එයා ඒ වල හැරුණා. එතන පහුරු ගෑවා. පහුර ගාලා ඒක විවෘත කරගෙන මූණ ඇතුළට දැම්මා. දැම්ම ගාම අර අක්කා හොඳටම බය වුණා. කොටියගේ මූණ දැකලා. බයලා ගිරි යටින් කෑ ගැහුවා. කෑ ගැහුවාම අර කෝලිය ගස්බෙනේ හිටිය රජ්ජුරුවන්ට ඒක ඇහුණා. ඇහිලා මේ ඉතින් කොටියා බය වෙලා පැනලා දිව්වා. ඇහිලා කොහෙන්ද ඒ සද්දය ආවේ කියලා හොයාගෙන එනකොට අර වල ගාවට ආවා. ඇවිල්ලා මේ කවුද මේක ඉන්නේ කියලා කෑ ගැහුවා. කෑ ගහලා ඇහුවාම කිව්වා මම මේ ගැහණු එක්කෙනෙක් ඉන්නේ කියලා. ඊට පස්සේ එන්න මම මේ පිරිමි එක්කෙනෙක් කියලා. එතකොට කිව්වා මේ මට එන්න විදියක් නැහැ. මට මෙහෙම භයානක ලෙඩක් තියෙනවා. හැමී ලෙඩක් එන්න බෑ කියලා කිව්වා. එතකොට කිව්වා මටත් ওই ලෙඩේ තිබුණා. මම මේ බෙහෙත් කොළ වගේක් කාලා ඒක හොඳ වුණා. ඒ වාටත් ඒ කොළ කාලා හොඳ කරගන්න පුළුවන් කියලා කිව්වා. ඊට පස්සේ අක්කා එළියට ඇවිල්ලා ඒ බෙහෙත් කොළ කාලා ඒක හොඳ කරගෙන ඒ රජ්ජුරුවත් එක්ක ඒ කෝලිය ගහේ ගස් බෙනීමේ හිටියා. යන්නේ කෝලිය ගස් බෙනේ හිටපු හින්දා ඒගොල්ලන්ට කියනවා කෝලිය කියලා. ඊට පස්සේ ඒගොල්ලන්ට දරුවෝ ඉපදෙන්න ගත්තාම ඒ දරුවෝ ලොකු වෙලා අර ශාක්‍යයන්ට දරුවෝ ඉපදුනහම දැන් මේගොල්ලන්ට ඉපදුනේ හැමතිස්සෙම දූවරු. අර ශාක්‍ය මේ ඒගොල්ලන්ට ඉපදුනේ පුත්තු. ඒ පුත්තු හැමතිස්සෙම ඇවිල්ලා මේ කෝලිය දියණියන්ව තමයි විවාහ කරගත්තේ. මේ විදිහට තමයි ශාක්‍ය වංශේ කෝලිය වංශේ හැදිලා ඒගොල්ලෝ එකිනෙකා විවාහ කරගන්න ඔය චාරිත්‍රය. ඒ නිසා තමයි සුද්ධෝදන රජුරෝ මහාමායා දේවිය විවාහ කරගත්තේ. මහාමායා දේවි මහා ප්‍රජාපති දෙන්නම එක දවසේම විවාහ කරගත්තා. So this is also name of the Koreans started something like this. Oh, this kind of monster. So the one Sakyan princess, basically she got some. Eldest son, eldest sister. But she was like princess, no? Yes, she is princess, the eldest princess. So she got some like skin disease that was very spreading very easily, and so they had this idea to quarantine her. So they took her in the middle of the forest, dug a hole, put some food and things like that for her, and covered the hole, and let her be there. And so same disease was the king of Benares caught, and he went also in the forest. But when he was staying in the forest, he was eating leaves of this Kolia tree. Is tree or bush or what is it? No, Kolia tree is the residence. He ate certain herbal leaves. Jesus Kolia. Kolia bene, whole of the Kolia trees. He lived in a hole of a Kolia tree. Hole, how to say, space. Inside the tree trunk. Ah, okay. No, because I thought it might be like, if it's like bushy, they can. No, it's a big tree. Okay. Big tree. So he lived in the like hollow trunk of this bend, Kolia tree, and nearby there were leaves, some kind of leaves that he was eating, and the disease disappeared. He was cured. So at that point, a tiger started digging up the hole where the princess was staying, and she got scared when she saw the tiger getting inside, and she kind of cried out, and the tiger got scared and ran away. But this king of Benares heard the sound, so he went there to inquire what was that. And they got together, and they were living in this trunk of the tree, and she got also cured, and there, because they started in the tree of the trunk of the Kolia tree, they were called Kolians, their dynasty. And it seems always the Sakyan and Kolian dynasty were like the daughters of the Kolians were married to the Sakyan princess. So
මේවා ගැන ගොඩාක් විස්තර තියෙනවා. මම ඔය ඉතාලම කෙටි කරලා කිව්වේ. ඒකට ඔය ගැන තව ගොඩාක් විස්තර තියෙනවා. මම ඉතාලම කෙටි කරලා ඒවා කියනවා. දැන් මේ මහා සමය සූත්‍රය මෙහෙමයි පටන් ගන්න. මාවිසි මෙසේ අසන ලදී. එක් සමයක භාග්‍යවතුන් වහන්සේ ශාක්‍ය ජනපදයේ කපිලවස්තු නුවර අසල තිබුණු මහා වනයේ වාසය කරනවා. සියලුම භික්ෂුන් වහන්සේලා රහත් වෙච්ච 500ක් විතර විශාල භික්ෂු පිරිසක් එක්ක. දසදහසක් ලෝක ධාතු වලින් බුදුරජාණන් වහන්සේද භික්ෂු සංඝයාද දැකීම පිණිස දෙවියෝ රැස් වුණා. ඒ වෙලාවේ මේ භාග්‍යවතුන් වහන්සේ ශාක්‍ය ජනපදයේ කිඹුල්වත් නුවර මහා වනයේ සියලු දෙනාම රහත් වෙච්ච භික්ෂුන් වහන්සේලා 500ක් එක්ක මහා විශාල භික්ෂු පිරිසක් එක්ක ඉන්නවා කියලා දසදහසක් සක්වල ලෝක ධාතු වල දෙවියෝ බුදුරජාණන් වහන්සේ බලන්න ආවා. අපි බුදුරජාණන් වහන්සේ බලන්න යනවා නම් හොඳයි කියලා එහෙම ඇවිල්ලා අපිත් යම්කිසි ප්‍රකාශයක් ගාතාවක් කරනවා නම් හොඳයි එතන කියලා සුද්ධාවාසී බ්‍රහ්ම රාජයන්ට හිතුණා. ඉතින් ඒ බ්‍රහ්ම රාජයෝ 4 දෙනෙකුත් මේ අවස්ථාවට ආවා. ඉතින් ඒ බ්‍රහ්ම රාජයෝ ඇවිල්ලා හරියට වක් කරපු අත දික් කරනවා වගේ දික් කරපු අත වක් කරනවා වගේ ඉක්මනින්ම සුද්ධාවාසීන් අතුරුදහන් වෙලා ඒ ශාක්‍ය ජනපදයේ කපිලවස්තුවේ මහා වනයේ පහළ වුණා. පහළ වෙලා ඒ පළවෙනි බ්‍රහ්ම රාජයා මේ ගාථාව කිව්වා. මහා සමයෝ පවනස්මින් දේවකායා සමාගතා ආගතං ඉමං ධම්ම සමයං දක්ඛිතාය අපරාජිත සංඝාති. ඒ ගාථාවේ තේරුම මේ මහා වනයේ විශාල රැස්වීමක් තියෙනවා. දෙවියොත් රැස් වෙලා ඉන්නවා. කෙලෙසුන්ගෙන් නොපැරදුණු බුදුරජාණන් වහන්සේ මේ සංඝ පිරිස දක්නට මේ සභාවට අපි ආවා කියලා ඒ දෙවියා ගාථාවක් කිව්වා. එතකොට තවත් දෙවියෙක් බුදුරජාණන් වහන්සේට කිව්වා තත්‍ර බික්කෝ සමාදහන්සු චිත්තමත්තනෝ උජුකමකංසු සාරතීව නෙත්තානි ගහෙත්වා ඉන්ද්‍රියානි රක්ඛන්තු කාමික. ඒ දෙවියා කිව්වා ඒ ධර්ම සමාගමේ මේ රැස්වීමේ භික්ෂුන් වහන්සේලා තමන්ගේ සිත එකඟ කළා. ඍජු කළා. හරියට අර අශ්ව කරත්තේ එළවන රියදුරා රැහන් අරගෙන අශ්වයව පාලනය කරගෙන රිය ගෙනියනවා වගේ මේ භික්ෂුන් වහන්සේලා තමන්ගේ ඉන්ද්‍රියන් පාලනය කරගත්තා කියලා එයා ඒ ගාථාවක් කිව්වා. And it occurred to 4 devas of the pure abodes. The Blessed One is staying at Kapilavatthu with a large company of some 500 monks or arahants. What if we were to approach him and each recite a verse? Then those devas, as swiftly as a strong man might stretch his flexed arm or flex it again, vanished from the pure abodes and appeared before the Blessed One. Then they saluted him and stood to one side, and one of them recited this verse. Mahasamaya pavanasmin devakaya samagata agatam himam dhamma samayang dakkhitaya aparajita sanganti. The great assembly in the forest here, the devas have met, and we are here to see the unconquered brotherhood. And if I say sexuals, do you understand? Sexuals. Because the word samaya, usually you have ekant samaya. So it means like it went like this. But in this case, it means like it went means together. With inchik, we have the same thing. Sexuals means it happened. And sexuals means like people come together.
Anyway, so then another very beautiful stanza. This is what the pure about Devas. The monks with concentrated minds are straight, or the minds that are straight. They guard their senses as the driver does his rein. ඊට පස්සේ අනිත් තව දේවතා මේ දේවතා කියලා කියන බ්‍රහ්ම රාජ්‍යය. එතන සුද්ධාවාස බ්‍රහ්ම රාජ්‍යය මේ හැමදෙනාම මම හිතන්නේ රහත් වෙච්ච අය. චෙත්වා කීලං චෙත්වා පලිගහං ඉන්ද්‍ර කීලං ඌහච්ච මනේජා තේ චරන්ති සුද්ධා විමලා චක්කුමතා සුදන්තා සුසුනාගා. ඒ තරුණ නාගයෝ පසස් ඇති බුදුරජාණන් වහන්සේ විසින් මනාකොට දැමුණාහුය. කියන්නේ බුදුරජාණන් වහන්සේ ඒ භික්ෂුන් වහන්සේලා මනාකොට හික්මවලා කෙලෙස් හුල් සිඳ කෙලෙස් කන යම සිඳ රාග ද්වේෂ මෝහ ඉන්ද්‍ර කීල උදුරා පියා තෘෂ්ණා නැතුව පිරිසිදුව නිර්මලව හැසිරෙත් කියන එකයි ඒ ගාථාවේ තියෙන්නේ. ඊට පස්සේ bars and barriers broken, and then he calls it the threshold stone, but there was this Indakila, everybody knows Indakila. In the old Indian cities, they used to have this big kind of pillar stone in front of the gates, which same height up the ground and same height down the ground. In the Ratana Sutta, it's like you are unshakable like the Indra. So here it says, like the Indra Kila of lust being torn up. Unstained, the spotless seers go like well-trained elephants. And Naga is this kind of special strong elephant. So this is in praise of the Arahats. ඊට පස්සේ ඊගාව දේවතාව කියනවා ඒකේචි බුද්ධං සරණං ගතාසේ නතේ ගමිස්සන්ති අපාය පහාය මානුසං දේහං දේවකායං පරිපූර්ණස්සන්ති. යම් කෙනෙක් බුදුරජාණන් වහන්සේ සරණ ගියාහුද ඔව්හු අපායට නොයන්නාහ. මිනිස් කය හැර දෙව් මුලව පුරවන්නාහ. කියන්නේ දෙවි පිරිස පුරවන්නාහ කියලා කිව්වා. So another of this, they call them Deva, but they are from the Suddhavasa, so they were probably Arahats and important Devas. So another said, who takes refuge in the Buddha, no downward path will go. Having left the body, he will join the Devas' hosts. මේ මෙතන හැබැයි ඒකේචි බුද්ධං සරණං ගතාසේ කියන එකට ඒ කියන්නේ යමෙක් බුදුන් සරණ ගියාද කියන එක ගැන අටුවාව කියලා තිනවට මතක හැටියට මේකේ අදහස් කරන්නේ සෝවාන් වෙච්ච අය ගැන කියලා. ඔක්කොමලා නෙවෙයි. So when it here says බුද්ධං සරණං ගතාසේ, those who have gone to the refuge to the Buddha is what is implied is the true going to the refuge when you gain stream entry. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ භික්ෂුන් වහන්සේලා ආමන්ත්‍රණය කළා. මහණෙනි බොහෝ සෙයින් දසදහසක් ලෝක ධාතුහි දේවතාවෝ බුදුරජාණන් වහන්සේද භික්ෂු සංඝයාද දක්නට රැස් වෙලා ඉන්නවා. මහණෙනි අතීත කාලයේ යම් සම්මා සම්බුදුරජාණන් වහන්සේ කෙනෙක් හිටියානම් ඒ බුදුරජාණන් වහන්සේටත් දැන් මේ අවස්ථාවේ මේ රැස් වුණා තරම්ම දෙවිවරු පිරිසක් තමයි රැස් වුනේ. අනාගත කාලයේ යම් සම්මා සම්බුදුරජාණන් වහන්සේ කෙනෙක් ඉන්නවා නම් උන්වහන්සේටත් මේ තරම්ම දෙවියෝ පිරිසක් තමයි රැස් වෙන්නේ. මහණෙනි මම මේ දෙවියන්ගේ නම් හෙළි කරන්නම්. මහණෙනි මේ දෙවියන්ගේ නම් මම දේශනා කරන්නම්. ඒ අහන්න. මනාකොට මෙනෙහි කරන්න. කියන්නේ මේ කිව්වා. එතකොට ඒ භික්ෂුන් වහන්සේලාත් එහෙමයි ස්වාමීන් වහන්සේ කියලා බුදුරජාණන් වහන්සේට උත්තර දුන්නා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ ඊගාව ගාථාව දේශනා කළා. Then the Blessed One said to his monks, it has often happened that the Devas from the 10,000 world system have come to see the Tathagata and his order of monks. So it has been with the, is it often or how is it in Pali, the first sentence? ये भूयेन भिक्कवे दससु लोक धातुषु देवता सन्निपतिता हन्ति तथागतं दर्शनाय But this Yebuyeya is often or many of them? Many of them. Many of them, ne? Yes. So monks, it has happened that many
divine beings from the 10,000 world system have come to see the Tathagata and his order of monks. So it has been with the supreme Buddhas of the past, and so it will be with those in the future, as it is with me now. I will detail for you the names of the groups of the Devas, announce them and teach them to you. Pay close attention and I will speak. Yes, Bante, said the monks, and the Blessed One said, සිලෝක මනුකස්සාමි යත්ථ බුම්මා තදස්සිතා ඒ සීතා ගිරි ගබ්භාරං පහිතත්තා සමාහිතා උතු සීහාව සල්ලීනා ලෝමහංසා විසම්බුනෝ ඕදාත මනසා සුද්ධා විප්පසන්න මනාවිලා දීයෝ පංච සතේ ඤත්වා වනේ කාපිලවත්තවේ තතෝ ආමන්තයි සත්තා ශාවකේ ශාසනේ රතේ. एक गाथा තමයි දිගටම තියෙන්නේ. දේවකාය අභිකන්තා තේ විජානාත වික්ඛෝ දේවවහං තිත්තයිසාමි ගිරායම්. ඔව්. දැන් බුදුරජාණන් වහන්සේ කියනවා මහණෙනි මම ගාථාවක් කියනවා. යම් තැනක භූමාටු දෙවියෝ ඇද්ද. රහත්තු ඒතැන් ඇසුරු කළාහුවේ. නිවන් කරා මෙහි වූ සිත් ඇති. සමාධිගත සිත් ඇති. ලොමු දැහැ ගැනීම මැඩලු පිරිසිදු සිත් ඇති. නොකිලිටි වූ විශේෂයෙන් පහන් වූ නොකැලඹුණු ඒ රහත් වූ විචිත්ත වූ විවික්ත වූ බොහෝ සිංහයන්සේ ගිරි ගුහා ඇසුරු කළාහු වෙත්. කිඹුල්වත් පුර අසල වනෙහි ශාස්ත්‍රූ ශාසනී ඇලුණු 500කට වැඩි සව්වන් දැන ඉක්බිති ඔවුන් නමතා මහණෙනි දේව සමූහයෝ පැමිණියාහ. ඔවුන් දිවස් නුවණින් දකිව් වදාළහ. ඔහුද බුදුරජාණන් වහන්සේගේ හස්න එතම් පණිවිඩය අසා දිවස උපදවනට වැර වැඩුව. බුදුරජාණන් වහන්සේ දේශනා කළා මහණෙනි මේ දසදහසක් සක්වල දෙවිවරු ඇවිල්ලා ඉන්නවා. ඒගොල්ලන්ව බලන්න දිවස උපදව ගන්න කියලා. එතකොට ඒ රහතුන් වහන්සේලා දිවස උපදව ගන්න උත්සාහ කළා. So this is all in verses. Oh, okay. I will tell you them in verse to which realm they each belong. But those who dwell composed and resolute like lions in mountain caves have overcome hair-raising fear and dread, their minds white and pure, unstained and calm. In Kapilavatthu's wood, the Blessed One perceived 500 of his arhats and more, lovers of this world. To them he said, monks observed the Deva host approach, and the monks strove eagerly to see. This superhuman vision thus arising. තේසම් පාතුර වූ ඥානං අමනුස්සාන දස්සන අපේකේ සත මද්දක්කුන් සහස්සං අත සත්තයි. දැන් උන්වහන්සේලා එතකොට දෙවියෝ දැක ගැනීම සඳහා දිවස් ඥානය උපදවා ගන්න සිත යොමු කළා. සමහර කෙනෙක් 100ක් දැක්කා. සමහර කෙනෙක් 1000ක් දැක්කා. සමහර කෙනෙක් 70000ක් දැක්කා. සතං ඒකේ සහස්සානං අමනුස්සාන මද්දසුන් අපේකේ නන්ත මද්දක්කුන් දිසා සබ්බා පුටාහු. සමහර භික්ෂුන් වහන්සේලාට අනන්ත දෙව් බඹුන් දැක ගන්න ලැබුණා. සියලු දිසාවේ දෙව් බඹුන්ගේ පැතිරගත්ෝ හැම පැත්තෙම දෙවියෝ ගණන් කරන්න බැරි තරම් පිරීලා ඉන්නවා. සමහර රහතුන් වහන්සේලාට පේනවා. Okay. Now I brought the other translation because sometimes it's a bit too much fun. That's no chanting book. Yeah. A host of gods have drawn near to us. You should know who they are, monks.
Then those monks became ardent after hearing the Buddha's teaching, and knowledge was manifest to them, seeing those non-human beings. And some of them saw 100, some 1,000, or 70,000. Some of them saw 100,000 of those non-human beings, and some saw an endless number spread out in every direction. තංච සබ්බං අභිඥාය වවත්තිත්වාන චක්කුමා තතෝ ආමන්තයි සත්තා ශාවකේ ශාසනේ රති දේවකායා අභික්ඛන්තා තේ විජානාත භික්ඛවෝ යේවෝ හංකිත්ත ඉස්සාමි ගිරාහි අනුපුබ්බසෝ සත්ත සහස්සා යක්ඛා බුම්මා කාපිලවත්තවා ඉද්දිමන්තෝ ජුතිමන්තෝ වන්නවන්තෝ යසස්සිනෝ මෝදමානා අවික්කාමුම් භික්ඛූණං සමිතින්වන චසහස්සා හේමවතා යක්ඛානානත්ත වන්නිනෝ ඉද්දිමන්තෝ ජුතිමන්තෝ වන්නවන්තෝ යසස්සිනෝ මෝදමානා අවික්කාමුම් භික්ඛූණං සමිතින්වන පසස්සති ශාස්ත්‍රුන් වහන්සේ ඒ සියල්ල විශේෂයෙන් නුවණින් දැන ඉක්බිති ශාසනය යලුණු ඒ ශ්‍රාවකයන්ට මෙසේ කිව්වා. මහණෙනි, දෙව් පිරිස එළඹියාහ. වචන වලින් පිළිවෙලින් යම් මේ දෙවි කෙනෙකු හෙළි කරන්නෙම්ද ඔවුන් දැනගනිව්වයි වදාළසේක. මම මේ දෙවිවරුන්ගේ නම් කියන්නම්, ඒවා දැනගන්න. කිඹුල්වත්පුර වාසී 이르දිමත් බබලන පැහැපත් යසස් ඇති 7000ක් භූමාටු දෙවියෝ සතුටු වන්නාහු රහත් සංගමුලුව දක්නට වනය කරා එළඹියහ. හිමාලයේ වාසය කරන නොයෙක් පැහැ ඇති 이르දිමත් වූ බබලන පැහැපත් යසස් ඇති 6000ක් දෙවියෝ සතුටු වන්නාහු ඒ රහත් මහණුන් දක්නට වනය කරා එළඹියාහ. So there was my mistake because I read the word as world. So it was, so this stanza, 500 of his arhat and more lovers of his word, meaning sasanarata means those that who like the dispensation. So I was thinking, how can an arhat love the word? So, okay. But this is kind of repeated few times in the sutta. So, having deep knowledge of all that, the one he calls them chakkuma, visionary, or one that has the eye or that can see, desire to speak. Therefore the teacher addressed those disciples who delight in the teaching. A host of gods have drawn near to us. You should know who they are. I will proclaim their names to you with a verse in a regular order. There are 7,000 yakhas, earth gods from Kapilavatthu, who have godly power, who are bright, beautiful and resplendent. Rejoicing, they have drawn near the gathering of monks in the wood. From Hemavan, that's probably Himalaya, there are 6,000 yakhas, diverse in color, who have godly power, who are bright, beautiful and resplendent. Rejoicing, they have drawn near the gathering of monks in the wood. දැන් මෙතන යක්ඛ කියලා කිව්වට ඒ දෙවියෝ So here is the word that yakha again, actually another word for the divine being a deva. සාතා ගිරා තිසහස්සා යක්ඛානානත්ත වන්නිනෝ ඉද්දිමන්තෝ ජුතිමන්තෝ වන්නවන්තෝ යසස්සිනෝ මෝදමානා අභික්කාමුම් වික්ඛූණං සමිතින්වන ඉච්ඡේතේ 16 සහස්සා යක්ඛානානත්ත වන්නිනෝ ඉද්දිමන්තෝ ජුතිමන්තෝ වන්නවන්තෝ යසස්සිනෝ මෝදමානා අභික්කාමුම් වික්ඛූණං සමිතින්වන වෙස්සාමිත්තා පංචසතා යක්ඛානානත්ත වන්නිනෝ ඉද්දිමන්තෝ ජුතිමන්තෝ වන්නවන්තෝ යසස්සිනෝ මෝදමානා අභික්කාමුම් වික්ඛූණං සමිතින්වන කුම්භීරෝ රාජගහිකෝ වේපුල්ලස්ස නිවේසනං බිහියෝනං සතසහස්සං යක්ඛානම් පෛරුපාසති කුම්භීරෝ රාජගහිකෝ සෝපාග සමිතින්වන. දැන් කියනවා සාතාගිරි පර්වත වාසී නොයෙක් පැහැයින් යුක්ත 이르දිමත් බබලන පැහැපත් යසස් ඇති 3000ක් දෙවියෝ සතුටු වෙමින් භික්ෂු සමාගමට
භික්ෂු සමාගමේ දක්නට එළඹියාහ. මෙසේ නන්වැදෑරුම් පැහැසපු ඇති 이르දිමත් බබලන පැහැපත් යසස් ඇති 16,000ක් දෙවියෝ සතුටු වෙමින් රහත් භික්ෂූන්ගේ සමාගමේ දක්නට වනයට පැමිණියහ. විශ්වමිත්‍ර පර්වත වාසී නන්වැදෑරුම් පැහැසපු ඇති 이르දිමත් පැහැපත් යසස් ඇති 500ක් දෙවියෝ සතුටු වෙමින් ඒ රහත් භික්ෂූන්ගේ සමාගමේ දක්නට වනයට පැමිණියහ. රජගහ නුවර වාසී කුම්බීර නම් යක් සෙනවියෙක් වෙයි. විපුලගිරි පව් ඔහු වසන තැනය. 100,000කටත් වඩා යක්කු ඔහු ඇසුරු කෙරේ. රජගහ නුවර වැසී කුම්බීර තෙමේද භික්ෂු සමාගමේ දක්නට වනයට පැමිණියේය. Do you know where this Satagira and Vesamita are or no? Does the commentary say something? Satagiri Parvatavasi. There is a rock named Satagiri. He is dwelling there. Yeah, but we don't know if we don't know exactly. Anyway, so we had the there was from around Kaplava to 7,000 and 6,000 from the Himalaya probably, and then from Satagira, which is kind of Gira is like mountain, right? Gora in Cheghua. There are 3,000 yakas divers in color who have godly power, who are bright, beautiful, and resplendent, rejoicing they have drawn near the gathering of monks in the wood. Like these, there are 16,000 yakas divers in color who have godly power and so on. Then from Vesamita, which is another kind of mountain, there are 500 yakas divers in color who have godly power and so on. And Kumbhiro from Rajagaha, who has his dwelling on Vaipula, that's one of the peaks around Rajagaha. And more than 100,000 yakas who gather around him. From Rajagaha there is this Kumbhira. He also came to the gathering in the woods. I was thinking maybe the Vesamita and Sata, there are very real places in the ancient India. Yes, in Sinhala it is Vishwamitra Parvata Vasi. So all these are places. ඊට පස්සේ පුරිමංච දිසං රාජා දතරට්ටෝ තම් පසාසති ගන්ධබ්බානං ආදිපති මහරජා යසස්සිසෝ උත්තාපිතස්ස බහවෝ ඉන්දනාමා මහබ්බලා ඉද්දිමන්තෝ ජුතිමන්තෝ වන්නවන්තෝ යසස්සිනෝ මෝදමානා අභික්කාමුං භික්ඛූනං සමිතින්වන දක්ඛිනංච දිසං රාජා විරුල්හෝ තම් පසාසති කුම්බණ්ඩානං ආදිපති මහරජා යසස්සිසෝ උත්තාපිතස්ස බහවෝ ඉන්දනාමා මහබ්බලා ඉද්දිමන්තෝ ජුතිමන්තෝ වන්නවන්තෝ යසස්සිනෝ මෝදමානා අභික්කාමුං භික්ඛූනං සමිතින් වන පච්චිමංච දිසං රාජා විරූපක්ඛෝ තම් පසාසති නාගානංච ආදිපති මහරජා යසස්සිසෝ උත්තාපිතස්ස බහවෝ ඉන්දනාමා මහබ්බලා ඉද්දිමන්තෝ ජුතිමන්තෝ වන්නවන්තෝ යසස්සිනෝ මෝදමානා අභික්කාමුං භික්ඛූනං සමිතින් වන උත්තරංච දිසං රාජා කුවේරෝ තම් පසාසති යක්ඛානං ආදිපති මහරජා යසස්සිසෝ උත්තාපිතස්ස බහවෝ ඉන්දනාමා මහබ්බලා ඉද්දිමන්තෝ ජුතිමන්තෝ වන්නවන්තෝ යසස්සිනෝ මෝදමානා අභික්කාමුං භික්ඛූනං සමිතින් වන. ඒ කිව්වේ සතරවරම් දෙවිවරු මේ නැගෙනහිර දකුණ බටහිර උතුර කියන මේ දිශා හතරේ ඉන්නවා සතරවරම් දෙවිවරු. ආන්නේ දෙවිවරු ඒ කියන්නේ පෙරදිග නැගෙනහිර පැත්තේ ඉන්නේ දතරට්ට. එයා ගාන්ධර්වයන්ට අධිපති. එයාගේ ගැන කියනවා. එයාට පුත්තු ගොඩාක් ඉන්නවා. ඊර්දිමත් බබලන සුළු වර්ණවත් ඒ දෙවියොත් මේ සමාගමට ආවා. ඊට පස්සේ දකුණු පැත්ත ආරක්ෂා කරන දෙවිය තමයි විරූල්හක. එයාත් ඒ විදිහටම ආවා. ඊට පස්සේ බටහිර දිශාව ආරක්ෂා කරන එක්කෙනා තමයි විරූපාක්ෂ. එයාත් ඒ විදිහටම ආවා. ඊට පස්සේ උත්තර දිශාව ආරක්ෂා කරන දෙවිය තමයි කුවේර. අන්න එයාත් වෙස්සවන කියලා කියනවා කුවේරට. අන්නේ අයත්
පුත්තුත් එක්ක ඒගොල්ලන්ගේ මේ භික්ෂු රැස්වීමට ආවා කියනවා බබලමින්. So from the easterly direction, King Dattaratha rules over that. He's master of Gandhabas. He's resplendent great king. Also there are his many sons by name, ones of great strength who have godly power, who are bright, beautiful and resplendent. Rejoicing they have drawn near the gathering of the monks in the wood. So this part about he is a great king there are many sons that are called Indra and are very strong and of godly power and so on is repeated again and again. From the southern direction, the king Virulha rules over that. He is the master of Kumbhandas. Then from the western direction, King Virupaka rules over that. He is the master of Nagas. And the northerly direction, the king Kubera rules over that. He is the master of Yakhas. එතකොට දැන් මේ හතරවරන් දෙවිවරුන් අධිපතිකම් කරන්නේ ගාන්ධර්වයන්ටයි කුම්භාණ්ඩයන්ටයි නාගයන්ටයි යක්ෂයන්ටයි කියලා තමයි කියන්නේ. ඒ හතර දිශාවේ ඒ හතර දෙනා ඉන්නේ. But all these Kumbhandas, it's also still Devas. Devas. මේ ඔක්කොමලා දෙවිවරු ඈ. ඊට පස්සේ I have a question. How does the four great quarters work? I think probably equal to present world. Now we have decided. Now when we look at the center as India, then okay. So from east India. is yes, east is east, west is west. So he's actually just called by east by proxy, by kind of agreed thing, because from the point of let's say Antarctic, he is the North King. Now this is the way it is exactly said. There is a Mahameru, invisible mountain. It is 84,000 yojanas above the ocean and 84,000 yojanas below the ocean. So it has four sides. This Mahameru has four sides. These four sides are east, south, west and north. So they are protecting these four sides. And on the top of the Mahameru, Tawatinsa. Tawatinsa is a 10,000 yojana in size. The duty of these four great kings is to protect the Tawatinsa Devas. එතකොට එන්න ඊට පස්සේ පුරිමන් දිසං දතරට්ටෝ දක්ඛිනේන විරුල්හකෝ පච්චිමේන විරූපක්කෝ කුේරෝ උත්තරං දිසං. අර දෙවිවරු හතර දෙනා ඒ ඉන්න දිසා හතර ගැන තමයි කිව්වේ. චත්තාරෝ තේ මහරජා සමන්තා චතුරෝ දිසා දද්දල්ලමාන අට්ටංසු වනේ කාපිලවත්ත. ඒ දෙවිවරු හතර දෙනා හතර පැත්තේ දිදුලමින් ඉන්නවා කියලා තියෙනවා. කිඹුල්වත් නුවර මහවනේ දිදුලමින් ඉන්නවා ඒගොල්ලෝ. So the four are, there's like a one summary verse kind of. To the east there is Dattaratha, to the south Virulhaka, to the west Virupaka, to the north Kuvera. These are the four great kings from all sides, the four directions. They stood blazing brilliantly in the wood near Kapilava. දැන් මේ සමහර වචන සිංහල වචනයි. චත්තාරෝතේ මහරජා. මහරජා කියන්නේ මහරජා. චතුරෝ දිසා සතර දිසා අට්ටංසු වනේ කාපිලවත. වනේ කියන්නේ සිංහලෙනුත් වනේම තමයි. කාපිලවත්ත වේ කියන්නේ කපිල වස්තුවේ. තේසම් මායාවිනෝ දාසා ආගු වංචනිකා සට මායා කුටෙන්ඩු වේටෙන්ඩු විටුච්ච විටුඩෝසා. ඒ විතරක් නෙමෙයි ඒගොල්ලන්ගේ දාසයෝ සේවකයෝත් ඇවිල්ලා තියෙනවා. මේ සේවකයන්ගේ හැටි කොහොමද? ඒගොල්ලෝ වංකයි මායාවි කපටි සටයි. ඒගොල්ලන් නමුත් ඒවට ගැලපෙනවා. කුටෙන්ඩු වේටෙන්ඩු විටුඩ කියලා තමයි නම් තියෙන්නේ.
ඒ කියන්නේ ඔවුන්ගේ මායාවී වූ වංචනිකෝ සටෝ කපටිව් කුටෙන්ඩු වේටෙන්ඩු විටුඩ යන 16 දාවා. ඊට චන්දනෝ කාමසෙට්ටෝච කින්නු ගණ්ඩු නිගණ්ඩුච පනාදෝ ඕපමඤ්ඤෝච දේවසූතෝච මාතලී චිත්තසේනෝච ගන්ධබ්බෝ නලෝ රාජා ජනේසබෝ. ඊට පස්සේ තවත් ඒ සේනාපතිවරු ආව දිව්‍යමය සේනාපතිවරු. ඒගොල්ලන්ගේ නම තමයි චන්දන. දැන් අපේ ඉන්නේ සිංහලයි ගොඩාක් චන්දන. කාමසෙට්ට කින්නු ගණ්ඩු නිගණ්ඩු පනාද ඕපමඤ්ඤ දෙවියන්ගේ රියදුරාවන මාතලි ඒ වගේම චිත්‍රසේන කියලා ලංකාවේ තියෙනවා ප්‍රසිද්ධයිනේ. චිත්‍රසේන කියන ඒ තුන් දෙනාත් ආවා. නල කියන රජුරෝ ජනවසබ දෙවි පුත්‍රයත් ආවා. අපි ජනවසබ සූත්‍රය කිව්වේ ඊයේ පෙරේද. බිම්බිසාර රජුරෝත් ආවා. ඒ කියන්නේ ආගු පංචසිකෝ චේව තිම්බරු සූර්ය වචසා ඒතේ චඤ්ඤේච රාජානෝ ගන්ධබ්බාසා රාජුබි මෝදමානා අභික්කාමු බික්කූණ සමිතින් වනා. ඒ කියන්නේ පංචසිකත් ආවා. තිම්බරු කියන ගාන්ධාරව රජුරුවත් ආවා. එයාගේ දුව වන සූර්ය වචසාත් ආවා. ඒ අයයි අනිත් තව ගාන්ධාර රජවරුයි සතුටු වෙමින් භික්ෂුන්ගේ සමාගමය දක්නට ආවා කියලා කියනවා. This Timbaru and Surya Vachasa, that's the story about the girl that the Panchasika, like, no? Yes. Surya Vachasa is the girl. So there, Timbaru is her the father. father, yes. Yes. So their deceitful servants came who are fraudulent and treacherous. The deceitful Kutendu, Vetendu, Vitucha and Vituda, Chandana and Kamasetta. Kamasetta is the highest sensual god. It's like hedonist. You might call him a hedonist maybe. Kinnu Gandu and Nigandu. Panada and Opamanya and Matali, the goat's chariot. The Ganda, Bas, Chitta and Sena, the kings Nala and Janesabha, that the sutta the other day, came, and also Panchasika, Timbaru and Surya Vachasa. So these and also other kings and Gandhabas along with their wives, rejoicing they have drawn near, gathering the monks of the wood, in the wood. දැන් ඔයගොල්ලෝ දැකලා තියෙනවා මොන හරි අර ලොකු උත්සව තියෙනකොට රෙඩ් කාපට් එකකින් එනවනේ කට්ටියනේ. ඒතර රෙනවුන්සර්ස්ලා කියනවනේ ඔන්න දැන් ආවලා එනවා කියලා. ආනේ බුදුරජාණන් වහන්සේ මේ ඔක්කොමලා එන එක ගැන අර හාමුදුරුවන්ට කියනවා. අතාගු නාබසා නාගා වේසාලාසා තච්චකා කම්බලස්ස තරා ආගුම් පායාගාසා ඥාතිදී යාමුනා දතරට්ටෝච ආගුම් නාගා යසස්සිනෝ ඒරාවනෝ මහානාගෝ සෝපාග සමිතින් වන. තවත් ආකාශස්ත නාගයෝ අහසේ ඉන්න නාගයෝ. ඒක විශාලා නුවර ඉන්න නාගයෝ. ඒ තක්ෂක කියන නාගයොත් ආවා. කම්බල අස්සතර යන කුල දෙකේ නාගයෝද ප්‍රායාගවාසී නාගයෝද නෑයොත් එක්ක ආවා. යසස්සති යමුනා නදියේ වසන නාගයෝද ධෘතරාෂ්ට්‍ර කුලයට අයත් නාගයෝද ඒරාවන නම් ඒ මහා නාගයාද භික්ෂු සමාගමේ දක්නට පැමිණියද. මේ රාවණ කියන්නේ ඇත්තෙම සක්‍ර දේවේන්ද්‍රයාගේ වාහනේ. සක්‍ර දේවේන්ද්‍රයාගේ ඇතාගේ නම තමයි ඒ රාවණ. එයා හැබැයි ඇතෙක් වුණාට දෙවියෙක්. එයා සක්‍ර දේවේන්ද්‍රයා කොහේ හරි යන්න ඕන නම් එයා ඇත් රූපේ මවා ගන්නවා ඒ රාවණ. ඊට පස්සේ එයාගේ පිට උඩ දෙවඟනෝ ලක්ෂ 2කට විතර යන්න පුළුවන්. එයාගේ පිට උඩ විල් මැවෙනවා. ඒ විල් වල නෙළුම් මල් මැවෙනවා. ඒ නෙළුම් මල් ඇතුලේ තමයි එක එක දෙවඟන ඉන්නේ. ඉතින් අන්න ඒ වගේ මවා ගැනීමේ හැකියාවක් තියෙන ඇතෙක් තමයි මේ ඒ රාවණ කියන්නේ. හැබැයි ඇතෙක් වුණාට එයා දෙවියෙක්. අන්න ඒ ඔක්කොමලා මේ රැස්වීමට ආවා. Okay, so they came. So then came Nagas from Nabhasa and from Vesali and the Tachakas and Kambalas and
Asataras came, and Nagas from Payaga, these are relatives. The Yamuna and the Dattaratas Nagas came, resplendent ones. And Eravana, the great Naga, he also came to the gathering in the woods. Eravana is the elephant of Sakkar. So, but he's like a heavenly elephant, but he's also a Naga king. And so when the Sakkar needs, he creates this elephant vehicle which can house like thousands, many devas. 250,000. And they have like ponds, I know. Ponds on the elephant And back. in the ponds there are lotuses, and each deva sits in the lotus. මහත්වයා ඇතුළට එන්න මම ලෑස්ති වෙනවා. හොඳයි හොඳයි. Bhante, can I ask a question? Yes. I heard that this sutta is sometimes recited on some occasions. Like, what is a special reason that this sutta is recited? This deities like to listen this sutta because their names are here. So they like to hear this sutta. And if you recite this regularly, deities, can have a connection with you probably. I don't know exactly. Rumor about this. This kind of belief is there. I heard rumors. This is from Burmese monk. One Czech monk heard it from Burmese monk that studied in Sri Lanka. At night, every night you have to light joystick, and same time in the night, probably around 1 or 2 o'clock, recite this one, but not just one time, I think few times. And you have to keep doing it for 3 weeks or 3 months continuously. And you have to also stop eating meat because the devas they don't like it. So if you fulfill all of this, the devas will start appearing. So we did this for the 3 weeks time. We did this a year, and nothing happened. But they told us then you have to continue do it for a longer time. now you see last sutta, this Maha Govinda, he also believed that if you live 4 months in rain season practicing Karuna Jhana, Brahma can appear in front of you. So All kind of things. So it is his belief, and he did it, and that thing happened. So if you are instructed to practice it 3 months without eating meat and all these because things. they said first 3 weeks, and when it didn't happen, then they say maybe it was 3 months, so you have to continue. Okay. So you have to continue 3 months. That's the But way. I think Sarana did it and nothing happened. No, you have to clarify it with Sarana. Then you just keep repeating 3 years. Then now the commentary has given more information about this sutta. In Sri Lanka, there is a place called Kotapabbata. Kotapabbata Vihare Kira Nagalena Dware Nagarukke Eka Devadita Vasati. So in Sri Lanka, there is ancient time, there was a forest monastery probably called Kotapabbata. So in that monastery there is a cave, and in front of the cave there is a ironwood tree. There was ironwood tree, and one young monk in the night recited this sutta, and one deity having heard this, at the end of the recitation she gave sadhukara. Then the young monk asked, who is doing this? Then the deity said, I am Bhante, one deity. Then monk asked, why you did this sadhukara? Then she said, I participated that day at Kapilavattu, this incident. So your recitation exactly tally with the incident happened there. So this kind of story here given in the commentary. එහෙනම් අද දවසේ අපි මෙතකින් සමාප්ත කරමු. So
that's the end. හැම දිනාටම තෙරුවන් සරණයි. May everybody be well and happy, protected by the triple.